Hello කොහොමද? අද මගේ වීඩියෝ එකෙන් ඔයගලන්ට පෙන්නන්නේ මුළු දවසම ගෙදරට වෙලා ඉඳගෙන මම මොනවද කෑවේ කියලා. ඉතින් මගේ වීඩියෝස් දෙකටම බලන්න කැමති කෙනෙක් නම් ඔයා අනිවාර්යයෙන්ම ගිහින් subscribe කරලා එන්න. වීඩියෝ එක අවසානට කමෙන්ට් එකක් දාන්නත් අමතක කරන්න එපා. ඉතින් එහෙනම් වැඩි වෙලා ගන්න නැතුව අපි යමු වීඩියෝ එකට. හරි ඔයා හිතුවා හරි මම උදේට කන්න යන්නේ රාමෙන් නූඩල්ස් එකක්. මම රාමෙන් නූඩල්ස් කලින් කාලා තියෙනවා. හැබැයි මේ ෆ්ලේවර් එක try කරන්න අද. එහෙනම් හදන විදිහත් බලාගෙනම කන්න යමු නේද? මම මේ විදිහට ෆ්ලේවර් එක දාන ඕනෙම නූඩල්ස් පැකට් එකක් හදන්නේ මේ විදිහට. මුලින්ම වතුර ටික රත් වෙන්න තියලා ඒක හොඳට රත් වෙනකොට නූඩල්ස් පැකට් එක දානවා. ඊට පස්සේ තියෙන ෆ්ලේවර්ස් ටික ඔක්කොම දාලා හොඳට කුක් වෙන්න දෙනවා. වතුර ටික ඉවර වෙනවා. හැබැයි ඔන්න මේක හැමදාම ගන්න හොඳ කෑමක් නන් නෙවෙයි. My breakfast is ready. රස පාටට තියෙනවා අපි කාලා බලමු. මේ වතුර බොන එක මම සාමාන්‍යයෙන් කෑම කන්න කලින් අනිවාර්යෙන් වතුර ටිකක් බොනවා. ඒක නිකන් දැන් පුරුද්දක් වගේ වෙලා තියෙන්නේ. ඒක හොඳයි. මොකද බඩ පිරුණම වැඩි කන්න ඕනේ නෑනේ. කෑම එකේ රස ගැන නම් මම අමුතුවෙන් කියන්න ඕනේ නෑනේ. මගේ එක්ස්ප්‍රෙෂන්ස් වලින් ඔයගලන්ට තේරෙනවා. තාම ලොකුවටම සරක් නම් දැනුනේ නැහැ. මොකද මම හොට් සෝස් එකනොත් සම්පූර්ණයෙන්ම දැම්මේ නැහැ. ඒකේ කොටසයි දැම්මේ මොකද කන්න බැරි වෙයි කියලා. දැන් නම් ඔන්න ටිකක් අමාරුයි වගේ. සරයි. හැබැයි මේක අර හොඳටම ස්පයිසි රාමෙන් එකක් නෙවෙයි. ඒ හින්දා ප්‍රශ්නයක් නැහැ. හැබැයි ඉතින් චුට්ටක් සරයි. සරයි කියලා කන්න නැතුව ඉන්න බෑනේ නේද? ඔන්න එහෙනම් මම ඔක්කොම කාලි ඉවර කරා. එන්න පිස්තාචියෝ කන්න. ඔයගොල්ලෝ පිස්තාචියෝ වලට කියන්නේ එහෙමද? හරි. ස්නැක් ටයිම් නම් ඇත්තටම හැමදාම එහෙම ස්නැක් ටයිම් කියලා වෙනමම අරගෙන කරන්නේ නැහැ. ඒ වුණාට what I eat in a day කියලා වීඩියෝ එකක් කරනකොට මම කන දේවල් නේ දාන්න ඕනේ. ඉතින් ඒ නිසා මම ඔන්න වෙනම වීඩියෝ සෙට් කරා. හරි ඕන දැන් ලන්ච් එක රෙඩි කරන්න හදන්නේ. බත් එක තියාගත්තා. ටක්කාලා පරිප්පුවක් හදන්න යන්නේ. දැන් එකට විතර ඇති වෙලාව. ඉක්මනට කෑම හදන්න ඕනේ. මොකද අපේ හබ්ස් ටික ගෙදර එනවා කෑම කන්න. ඊට පස්සේ කොළ මැල්ලුමක් හදන්න තමයි හිතුවේ. මේ තියෙන කොළ වර්ග එකක්වත් මට සෙට් වෙන්නේ නැහැ. මම රාඹු කොළ මැල්ලුමක් හදාදී හිටියා. ඒකත් කාලා එපා වෙලා. ඉතින් ඒ ළඟම තිබ්බ වෙන එකක් අරන් ආවම මේක මොකද්ද කියන්නේ මම දන්නේ නැහැ. ඉස්සර මට මෙහෙම කොළ කපන්න දන්නේ නැහැ. අපේ අම්මා නම් ලස්සනටම කොළ චූටියට කපනවා. අර ලියනවා කියලා කියන්නේ. කොහොම හරි ෂේප් එකේ කපා ගත්තා. ඒකට පොළුයි ලුණුයි කහයි ලුණු චූට්ටක් දාලා හොඳට මෙහෙම අනාගත්තා. ඊට පස්සේ අපේ අම්මා කරනවා වගේ චුට්ටක් අරගෙන ලුණු රස බැලුවා. ඊට පස්සේ පෑන් එකට ඔයිල් ටිකක් දාලා මේක මලව ගන්න ඕනේ. මම හිතන්නේ මගේ එක නම් චුට්ටක් වැඩිපුර වුණා. කරවල දාලා මොනවා හරි තෙල් දානකොට මම අනිවාර්යයෙන්ම කරවල ටික කලින් ෆ්‍රයි කරගන්නවා. ඒකට හේතුව මම ආස නැහැ කරවල චුට්ටක් අමුවට වගේ හැපෙනවට මං එහෙම ආස නැහැ කරවල කන්න. මේ විදිහට හැදුවම මාර්ම රසයි. ඔන්න එහෙනම් මගේ ලන්ච් එකත් රෙඩි. දැන් කන්නයි තියෙන්නේ. පරිප්පු කියන්නේ නම් ඉතින් පිස්සුවක් නේ. මම ඕනෙම විදිහකට පරිප්පු කන්න කැමතියි. හැබැයි ගොඩාක්ම කැමති පරිප්පු තෙල් දාලා කන්න. හැබැයි අද නම් හොදි වගේ හැදුවේ. මේ රෙසිපි එක මාරම රසයි. ඔයගොල්ලෝ ඉතින් දන්නවනේ අපි අනිවාර්යෙන් කන එකක් නේ මේක. අපේ හස්බන්ඩ් කියනවා එයා කරවල ලෝලියෙක් වුණාලු මම නිසා. මේ දවස්වල මෙහෙ මාර්ම රස්නයක් තියෙන්නේ පිච්චෙනවා වගේ. ලංකාවෙත් ගොඩාක් රස්නේ කියලා අම්මලත් කිව්වා කතා කරපු වෙලාවේ. හැමෝම මොනවාම හරි බොන්න. මොකද අපි ඩිහයිඩ්‍රේට් වෙන්නේ නැතුව ඉන්න ඕනේනේ. ඉතින් වතුර බොන්න පුළුවන් තරම් නැත්තම් මේ වගේ පොඩි දේවල් හදාගෙන බොන්න. හස්බන්ඩ් දැන් ආපහු අවුවේම ඔෆිස් එකට යන නිසා මට හිතුණා මොහිත එකක් හදලා දෙන්න. එතනම එයා හුවා මගේ හදලා දෙන්න පුළුවන්ද කියලා. එයාට හදන වෙලේ මමත් එකක් හදාගත්තා. මම ඉතින් පොතකුත් අරගෙන ඒක කියවන ගමන් හිමීට මේක රස බලන්න තමයි යන්නේ. මේකේ දෙහි කෑලි ටික තව ටිකක් මිරිකුණා නම් හොඳයි කියලා මට හිතුණා. දෙහි රසයි මින්ට් රසයි ඔක්කොම එකතු වෙලා මාර්ම රසක් මේකේ තියෙනවා. ඉතින් ඔයගොල්ලෝත් හදලා බලන්න. මං හිතන්නේ දැන් වෙලාව හවස 4ට විතර ඇති. ඒ වුණාට මාර්ම අවුව සරයි. මම කලින් දවසක හදාගත්ත වොටර්මෙලන් අයිස්ක්‍රීම් එකක් තියෙනවා. අයිස්ක්‍රීම් කිව්වට ඉතින් ලොකු දෙයක් කරේ නැහැ. මම වෙන දවසක ඔයගොල්ලන්ට හදන විදිය කියලා දෙන්නම්කෝ. ඉතින් හොඳටම රස්නේ නිසා මම ඒකත් කෑවා. ඉතින් ඔන්න හස්බන්ඩ් ගෙදර ආව හවස මම එයාටත් එක්ක ටී හැදුවා. ඉතින් පාන් තිබුණා නියුටෙලා ගාලා ඒකත් කාලා රටේ ඉඳක් එක්ක තේ බොන ගමන් තමයි මේ ඉන්නේ. ඔය කෝපේ පුරවලා තියෙන්නේ මට විතරක් නෙවෙයි අපි දෙන්නටම.
ඉතින් අපි රෑට එළියෙන් ගෙනත් තමයි කෑවේ. මෙහි තියෙන මම ආස්ම කෑමක් මේක. half grill chicken එකක් තමයි මේ තියෙන්නේ. ඉතින් මේ තියෙන අනිත් ඒවත් එක්ක අපි දැනට හොඳටම ඇති මේ portion එක. මෙහෙමයි ඉතින් තව තියෙනවා නම් කන්න බැරිකමකුත් නැහැ. හරි එහෙනම් ඔන්න අද මගේ වීඩියෝ එක මෙතනින් ඉවරයි. ඔයාලා දිගටම මේ වගේ වීඩියෝස් බලන්න කැමති නම් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. ගිහින් එන්න. පරිස්සමෙන් ඉන්න.